හරි අපි පටන් ගමු එහෙනම් මේකේ ප්‍රශ්න ටිකක් ඩිස්කස් කරන්න C වල. හරිද? එතකොට දැන් මම මේකදී ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ සබරගමු යුනිවර්සිටි එකේ 2022 ඔක්තෝබර් වල තිබිච්ච එක්සෑම් එකට අදාළ ප්‍රශ්න ටිකක් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතකොට මේකෙදී බලමු මොනවද මේකේ C ප්‍රෝග්‍රෑමින් වල අහලා තියෙන්නේ කියලා. හරි. එතකොට මේකේ නම් questions පහක් දීලා තියෙනවා. ඒ questions පහට ඔක්කොටම answers ලියන්න කියලා තමයි කියලා තියෙන්නේ. බලමු. එතන මුලින්ම කියනවා compare and contrast the compiler and interpreter. එතකොට මේවා නම් තියරි පැත්ත තමයි අහලා තියෙන්නේ. මුල් හරිය තියරි තමයි අහලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් අපිට තියෙනවනේ මේ compiler based වෙච්ච programming languages තියෙනවා. ඒ වගේම interpreter based වෙච්ච ඒවත් තියෙනවා. හරිද? ඔය වගේ වෙනස් තමයි මුලින්ම අහන්නේ. එතකොට දැන් අපිට compiler based languages ගත්තට පස්සේ ඔය අපි දැන් කතා කරන C කියන C++ වගේ languages අපිට ගන්න පුළුවන් compiler based languages විදියට. interpreter විදියට ගන්න පුළුවන් ඔය PHP, Python වගේ languages. හරි. ඒතර මේකෙදි වෙන්නේ මෙහෙමයි basically. දැන් අපි හිතමු අපේ high level අපිට දැන් high level code එකක් තියෙනවා. ඒ high level code එක කියවන්න පුළුවන්. ඒ මනුස්සයන්ටනේ කියවන්න පුළුවන්. හැබැයි ඕක කියවන්න බෑ කම්පියුටර් එකට. හරිද? කම්පියුටර් එකක් තියෙනවා නම් කම්පියුටරේට ඔයක කියව ගන්න බෑ. එතකොට මොකද්ද බේසිකලි වෙන්න ඕන මෙන්න මේ අපි high level විදියට ලියන ප්‍රෝග්‍රෑමින් එක කම්පියුටර් එකට තේරුම් ගන්න පුළුවන් විදියට කන්වර්ට් කරන්න ඕන. හරි? එතකොට කම්පියුටර් එකට තේරුම් ගන්න පුළුවන් එක තමයි අපි ඔය මැෂින් කෝඩ් එක කියලා කියන්නේ. මැෂින් ලැන්ග්වේජ් එක තමයි මේ කම්පියුටර් එකට තේරුම් ගන්න පුළුවන්. හරි. එතකොට දැන් කම්පයිලර් බේස් ලැන්ග්වේජස් වල වෙන්නේ මොකද්ද? දැන් මෙන්න මේ තියෙන source code එක මුලින්ම යා ඔක්කොම ටික රීඩ් කරන් ගිහිල්ලා එයා හදනවා object code කියලා එකක්. මම මේ කතා කරන්නේ compiler based එක වෙන විදිය. හරි. ඒ කියන්නේ .exe file එකක් වල C code එකක් එහෙම compile කරනවා නම් ඔය .exe file එකක් හදනවා මෙයා. හරිද? ඒ .exe කියන ෆයිල් එකට අපි කියනවා object code එක කියලා කියනවා. හරි. එතකොට දැන් අන්නේ කෝඩ් එක. ඒ කියන්නේ මුලින්ම මෙයා කරන්නේ මුළු සම්පූර්ණ කෝඩ් එකම ගිහිල්ලා මෙන්න මේ object code එක බවට කන්වර්ට් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේක කෙලින්ම directly අපිට execute කරන්න පුළුවන් machine එකේ. හරිද? ඔක තමයි compiler එකේදී වෙන්නේ. හැබැයි interpreter එකේදී වෙන්නේ මෙයා ඔක්කොම ටික එකපාර කන්වර්ට් කරන්නේ නැහැ machine එකට මේ read කරන්න පුළුවන් විදියට. එයා line by line තමයි කන්වර්ට් කරා යන්නේ. line by line. හරිද? එතකොට මේ එහෙම තමයි interpreter එක වැඩ කරන්නේ. interpreter programming languages. එතකොට අපි සාමාන්‍යයෙන් කියනවා මේ compiler based languages වල හරි compiler based languages වල ස්පීඩ් එක වැඩි interpreter එකකට වඩා. මොකද එයා මුලින්ම සියලුම මේ තියෙන අපි දාලා තියෙන instructions ටික object code එක වලට convert කරනවා. convert කරාට පස්සේ එතනින් එන byte code එක machine එකට read කරන්න පුළුවන් විදියට හදලා තියෙනවා. හරිද? ඒතකොට මේක fast එකේ වැඩේ කරගන්න පුළුවන්. compiler based වුණාට පස්සේ. හැබැයි interpreter එකේදී එයා එහෙම මෙන්න මගේ object code එකක් හදන්නේ නැහැ. එයා කෙලින්ම convert කරනවා run වෙනකොටම. හරිද? එතකොට මේක දැන් convert වෙමින් run වෙන්නේ. line by line run වෙවි මේ convert වෙවි run වෙනවා machine එකේ. එතකොට යන delay එක වැඩි. හරිද? එතකොට දැන් ඔන්න අපි කතා කරා දැන් interpreter සහ compiler එකේ තියෙන comparison කතා කරා විදියට. මේ ඊට පස්සේ list of steps ඒ කියන්නේ steps ටික මොකක්ද කියලා අහන්නේ. එතකොට මොකද්ද කරන්නේ? මුලින්ම source code එක තියෙනවා. එතකොට අපිට මෙතන මේ compare and contrast එකේදී වාසි සහ වාසි තේරුම ලියන්න පුළුවන් මෙතන. හරි? අපිට. එතකොට මේකේ compiler based එකක් නම් මුලින්ම මෙයා convert කරන ඕක source code එකක් බවට. හරි? source code එකකට convert කරනවා.
ඔබ්ජෙක්ට් කෝඩ් එකකට source code එක ඔබ්ජෙක්ට් කෝඩ් එකක් බවට කන්වර්ට් කරනවා. ඊට පස්සේ තමයි මැෂින් කෝඩ් එක බවට පත් කරන්නේ. ඊට පස්සේ මැෂින් කෝඩ් එක බවට පත් කරනවා. හරිද? ඒතර ඔබ්ජෙක්ට් කෝඩ් එක තියෙනවා. කම්පයිල් එක මෙතන තියෙනවා. මම ඔයාලට ෆොටෝ එකක් පෙන්නන්නම්. ඒතර ඒකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් ජස්ට් මොකද්ද වෙන්නේ කියලා. හරි. මේක බලන්න. මුලින්ම source code එක තියෙනවා. කම්පයිලර් එකක වෙන්නේ මොකද? source code එක කම්පයිලර් එකක් කරා මැෂින් කෝඩ් එක බවට කන්වර්ට් කරනවා. ඊට පස්සේ output එක දෙනවා. ඊට පස්සේ ඉන්ටර්ප්‍රිටර් එකක් වැඩ කරන්නේ කොහොමද? source code එක තියෙනවා. ඉන්ටර්ප්‍රිටර් එක හරහා ගෙලින්ම output එක දෙනවා. හරි. අර මැද අතරමැදි කෝඩ් එකක් ජෙනරේට් වෙන්නේ නැහැ. එතකොට මේකේ අපි මේකෙත් අපි ගත්තොත් කම්පෙයාර් කරන විදිහට ඔයාලට ලියන්න පුළුවන් ලැන්ග්වේජස් කියන්නේ මේකේ තියෙන ලැන්ග්වේජස් මොනවද? යූස් වෙන කම්පයිලර් බේස්ඩ් යූස් වෙන ලැන්ග්වේජස් මොනවද? ඊට අමතරව ඉන්ටර්ප්‍රිටර් යූස් වෙන ලැන්ග්වේජස් මොනවද? ඒක ලියන්න පුළුවන්. ඊළඟට අපිට ලියන්න පුළුවන් කම්පයිලර් එකකදී ඉන්ටර්මීඩියට් මැෂින් කෝඩ් එකක් ජෙනරේට් කරනවා. හැබැයි ඉන්ටර්මීඩියට් මැෂින් කෝඩ් එකක් ඉන්ටර්ප්‍රිටර් එකකදී ජෙනරේට් වෙන්නේ නැහැ. හරි. ඊළඟ කම්පයිල් එකක් කරන්නේ මොකද්ද? සම්පූර්ණ කෝඩ් එකම ඔබ්ජෙක්ට් කෝඩ් එකක් බවට කන්වර්ට් කරගන්නවා. හැබැයි ඉන්ටර්ප්‍රිටර් එකේදී එහෙම නැහැ. සිංගල් ලයින් තමයි එක්සිකියුට් වෙවි අවුට්පුට් එක දෙන්නේ. හරි. ඒතර තියරි තමයි අහලා තියෙන්නේ. ඊට පස්සේ an interpreter is comparatively slower than the compiler. ඔක එක හරිනේ. ඒක අපි කතා කරා. ඒකට හේතුවත් මම පැහැදිලි කරා. මොකද one line by line ඔක execute කර යනකොට slow වෙනවා. හරි. එතකොට compile එකේදී මොකද කරන්නේ? basically යා කෙලින්ම object code එක බවට convert කරනවා. object code එක බවට convert කළා. ඒක කෙලින්ම machine readable. ඒතර එතනින් ටක් ගාලා එයා මේ කම්පියුටර් එකේ එක්සිකියුට් කරන්න පුළුවන් විදිහට වැඩේ කරන් යනවා. හරි. ඊට පස්සේ කියන consider the following code has include stdio.h header file එක include කරලා තියෙනවා int main. ඊට පස්සේදී variable තියෙනවා හදලා int number count sum ඔය ටික හදලා තියෙනවා. ඊළඟ printf එකක් දාලා කියනවා enter positive integer කියලා. හරි. positive integer එකක් enter කරන්න කියලා user කියනවා. ඊට පස්සේ scanf එකක් දාලා මේ num කියන variable එකට integer එක ගන්න. හරි. ඊට පස්සේ කියනවා comment එකක් දාලා දෙන for loop terminate when number is less than count. හරි. ඒතර for loop එක දාලා තියෙනවා for count කියන variable එක එකේ ඉඳන් count කුඩාව සමාන number වෙනකන් plus count. හරි. ඊට පස්සේ sum එකට මෙහෙම එකතු අරන් තියෙනවා. printf sum එක print කරලා තියෙනවා. හරි. එතකොට මුලින්ම අහන්නේ explain each line in the above code. හරිනේ. මෙන්න මේ header file එකේ ඉඳලා මෙතන main method එක හදලා තියෙනවා. මෙන්න variables ටික declare කරලා තියෙනවා. ඒ වගේම sum කියන එකට 0 sign කරලා තියෙනවා. ඊළඟට මෙතන scanf එකක් දාලා ඉවරලා මේ number කියන එකට input එක අරන් තියෙනවා. ඊළඟ මෙතන for loop එක යනවා. මේ ටික ඔක්කොම මෙතන ලියවෙන්න ඕන. හරි. find the output for the above code if number එක number එක 10 නම් අපි enter කරන number එක 10 නම් output එක මොකක්ද කියලා අහන්නේ. හරි. එතන මුලින්ම count එක 1යි. හරිද? count එක 1යි. count කුඩා හෝ සමානයි 10යි. හරිනේ. count එක 1යි. 1 කුඩා හෝ සමානයි 10යි. ඒක හරිනේ. ඒක හරි. එතකොට මේ sum කියන variable එකට එකතු වෙනවා count එක.
හරි. එතකොට සම් එකේ වැලියු එක අපි දන්න මුලින්ම 0යි. 0ට එකතු වෙනවා 1. හරි. 0ට එකක් එකතු වෙනවා. ඒ විදිහට මේ count කියන variable එක 10 දක්වාම යනවා. හරි. එතකොට 1 එකතු වුණා. ඔය විදිහට මේක එකතු වෙනවා 10 කියන නම්බර් එකත්. 10 කියන එකත් එකතු වෙනවා. එතකොට 1 2 3 4 5 6 7 8 9 10. ඔය ටික තේරෙම එකතු වෙලා තමයි output එක එන්නේ. හරි. ඔය ටික එකතු වෙලා output එක එනවා. අපි ඕනම් පොඩ්ඩක් කෝඩ් එක ලියමු. එතකොට මෙතන තියෙන්නේ int num කියලා variable එකක් තියෙනවා. count කියලා variable එකක් තියෙනවා. sum එක 0යි කියලා තියෙනවා කොහොමද? නැත්නම් garbage value එකක් තමයි මෙයා ගන්න. හරි. එතකොට මම num කියලා variable එක හදන්නේ නැහැ. ඒ කියන්නේ scanf එකක් දාලා ගන්නෙ නැහැ. කෙලින්ම 10 කියලා දානවා. මෙතන scanf එක දාලා 10 තමයි ගන්න. හරි. ඊළඟට for loop එකක් දාලා තියෙනවා. for count සමානයි එකේ ඉඳන්. හරි. count කියන variable එක එකේ ඉඳන් count කියන එක කුඩා හෝ සමානයි number එක වෙනකන් plus count එක increment කරා. හරිද? ඊළඟට sum plus equal count කියන එක නේ ඔන්න දැන් ඔය විදිහට increment වෙනවා. හරිද? ඔය විදිහට count කියන එක නේ increment වෙනවා. කියන sum count කියන එක නේ increment වෙනවා. ඒ වගේම sum කියන එකට ඒක ඒ value එක එකතු කරගෙන යනවා. හරිනේ? ඊළඟට print කරලා තියෙනවා sum එක. හරි මම මේ කෝඩ් එකේ විදිහටම ලියන්නේ නැහැ. හරිද? මේ කෝඩ් එකේ විදිහටම ලියන්නේ නැහැ. output එක තමයි අපිට ඕන වෙන්නේ. sum කියන එක. හරි. ඒතර කෙලින්ම එකේ ඉඳන් 10 දක්වා numbers ටික එකතු වෙලා 55 කියන value එක එනවා. එතන මොකද්ද කියන්නේ? ඒකේ find the output එක හරිනේ. number එක 10 නම් output එක හොයන්න explain how you obtain the answer. හරි. answer එක obtain කරේ කොහොමද කියලා කියන්න. එතකොට අපිට මෙතන step by step ඔය ටික explain කරගෙන ගියා නම් හරි. මේ විදිහ තමයි වෙන්නේ කියලා. ලකුණු 20ක් දීලා තියෙනවනේ. හරිනේ. ඒක